පොත පත්තරේ පොත පත්තරේ පොත පත්තරේ බැරුම්කා ගන්නවා, පරණ පොත ගන්නවා, පත්තර ගන්නවා. ගෙදර කවුද? මහත්තයා, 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 ගෙදර කවුද මහත්තයා? අර මුස්ලිම් කාරයා නේද බං? ඈ මූ කොහෙද බං කොරගහ යන්නේ? මහත්තයා පරණ බෝතල් ගන්නවා, පත්තර ගන්නවා, කැඩිච්ච ඇන්ටික් බඩු ගන්නවා මහත්තයා. මොනවා හරි තියෙනවා නම් මහත්තයා දෙනවද මහත්තයා අපිට බලලා? අනේ ඔව් මහත්තයා, තියෙනවා නම් දෙන්න. සාධාරණ මිලක් දාලා දෙන්නම් මහත්තයා. අනේ මේ උඹලාගේ මුස්ලිම් එවුන්ට අපි ඇල් වතුර පොදක්වත් දෙන්නේ නෑ. පලයන් යන්න නානා. අනේ මහත්තයා එහෙම කරන්න එපා මහත්තයා. අපි දුප්පත් අසරණ මිනිස්සු මහත්තයා. අනේ මේ පලයන්, මෙහෙ ඇති බෝතල් පත්තරයක් නෑ. මල කරුම එනවා මෙතන. අනේ සමා වෙන්න මහත්තයෝ, මං ගිහින් එන්නම්. ගෙදර කවුද? ගෙදර කවුද? ගෙදර කවුද? ආ මහත්තයා, මොකද මේ උදේ පාන්දර කුකුලත් අතේ තියාගෙන මහත්තයා? මේ නානා ගියේ අපි මේ සල්ලි එකතු කරන්න ගැමුවාට යනවා මේ රෝගියෙකුට. මේ නානා දැන් සල්ලිත් නෑනේ. අපි යන්නන්නේ අවුලක් නෑ. බෝතල් පත්තරේ එකතු කරන උන්ගේ ළඟ තියනවලු බං සල්ලි. වරෙන් බං මෙහෙ යන්න. යමු යමු. අනේ මහත්තයෝ එහෙම කතා කරන්න එපා මහත්තයෝ. සල්ලි නැති වුණාට මහත්තයා අපි පුළුවන් විදිහට මහත්තයාලට උදව්වක් කරන්නම් මහත්තයා. ඔහොම ඉන්නවා මහත්තයා, මං ගෙට ගිහලා කීයක් හරි අරන් එන්න මහත්තයා. මහත්තයා, මහත්තයාලට අවුවදර ඉන්න මහන්සිත් ඇතිනේ මහත්තයා. මේක බීලා මෙතන මහත්තයා ලොකු මුදලක් නම් නෑ මහත්තයා, රුපියල් 1000ක් වගේ තියෙන්නේ. මේකත් අරගෙන මේ බීම එකත් බීලා පරිස්සමට ගිහින් එන්නකෝ මහත්තයා. මේ නානයි අපිට සමා වෙන්න නානයි. සල්ලි එකතු කරන්න ගිය හැම ගෙදරකින්ම දුන්නේ අපිට රුපියල් 50 100. ඒත් නානයි රුපියල් 1000ක්ම දුන්නේ. අපිට සමා වෙන්න නානයි. ඔයාලට ගොඩක් පිං. අනේ මහත්තයා, මහත්තයා මේ පිස්සුවක් කතා කරන මහත්තයා. සමාව ගන්න මහත්තයා. ඉතින් මහත්තයා වැරද්දක් කළා ඈ. අනේ මහත්තයා සිංහල මුස්ලිම් දමිළ කියලා නෑ මහත්තයා. අපි හැමෝගෙම ඇඟේ දුවන්නේ මහත්තයා එකම ලේනේ මහත්තයා. මහත්තයාලා ඔය මට පුළුවන් විදියට මං ඔය උපකාරයක් කළේ. මහත්තයාලා ගෙනිහිල්ලා මේ ඕක ඔය මේ මොකක් හරි කළා වෙලා ඔය ලෙඩව සනීප කරගන්නකෝ. මේ මං ආයේ බිස්නස් පැත්තේ කරගෙන යන එනකොට මං මහත්තයාලා ගෙවල් පැත්තේ ඇවිත් යන්න එන්නම්කෝ. හරි මහත්තයා හරි. එහෙනම් පරිස්සමෙන් ගිහින් එන්න ඈ.